ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් තේරීම් කමිටුව විසින් අයර්ලන්තයට එරෙහි තරඟ දෙකක යුතු ටෙස්ට් තරඟාවලියට ක්‍රීඩා කිරීම සඳහා 15 දිනකගේ යුතු සංචිතය ප්‍රකාශයට පත් කර ඇති බවට විශ්වාස කටයුතු ආරංචි මාර්ග පවසනවා. සුපුරුදු පරිදි ආරම්භක පිතිකරු දිමුත් කරුණාරත්න ශ්‍රී ලංකා කණ්ඩායම තවදුරටත් මෙහෙයවනු ඇති. නමුත් ඔහුගේ නිත්‍ය ආරම්භක පිතිකරුවන් වන පැතුම් නිස්සංක සහ ඕසද ප්‍රනාන්දු යන දෙදෙනාම මෙම තරඟාවලිය සඳහා තේරීම් කමිටුව විසින් නොසලකා හැර ඇති බැවින් ඔහුට ඔවුන්ගේ සේවය අහිමි වනු ඇති. තවද නිරෝසන් දෙක්වැල් හටද ශ්‍රී ලංකා ටෙස්ට් කණ්ඩායමේ ස්ථානය අහිමි වී ඇති බවට තොරතුරු වාර්තා වනවා. පසුගියදා නිමාට පත් වූ නවසීලන්ත තරඟ සංචාරයේදී සිය මංගල ටෙස්ට් තරඟයට ක්‍රීඩා කළ නිසාන් මදුස්ක කණ්ඩායමට ඇතුළත් වී ඇති අතර නිරෝසන් දෙක්වැල් වෙනුවට විකට් ටකින පිතිකරු සදීර සමරවික්‍රම සංචිතයට කැඳවා තිබෙනවා. ශ්‍රී ලංකා දගපන්දු බල ඇණිය ශක්තිමත් කරමින් නවසීලන්ත ටෙස්ට් තරඟාවලියේදී ශ්‍රී ලංකා සංචිතයට ඇතුළත් නොවූ වමත් දගපන්දු යවන ක්‍රීඩක ලසිත් ඇඹුල් දෙනිය යලිත් ටෙස්ට් සංචිතයට කැඳවා තිබෙනවා. 28 හැවිරිදි පාදගපන්දු යවන තුන් ඉරියව් ක්‍රීඩක දුසාන් හේමන්ත පසුගියදා නිමාට පත් වූ එංගලන්ත ලෑන්ස් කණ්ඩායමේ ශ්‍රී ලංකා සංචාරයේදී සුපිරි දක්ෂතා දැක්වීමට සමත් වුණා. ඒ අනුව ඔහුද ශ්‍රී ලංකා සංචිතයට ඇතුළත් වී තිබෙනවා. ශ්‍රී ලංකා කණ්ඩායම සහ අයර්ලන්ත කණ්ඩායම අතර ප්‍රථම ටෙස්ට් තරඟය මේ මාස 16 වෙනිදා ආරම්භ වන අතර දෙවන ටෙස්ට් තරඟය මේ මාස 24 වෙනිදා පැවැත්වීමට නියමිතව තිබෙනවා. ඒ අනුව නම් කර ඇතැයි වාර්තා වන ශ්‍රී ලංකා ටෙස්ට් සංචිතයේ වන්නේ නායක දෙමුත් කරුණාරත්න දරංජිත සිල්වා කමිදු මෙන්ඩිස් කුසල් මෙන්ඩිස් නිසාන් මදුස්ක ඇන්ජලෝ මෙතුස් දිනේෂ් චන්දිමාල් සදීර සමර වික්‍රම දුසාන් හේමන්ත රමේෂ් මෙන්ඩිස් අසිත ප්‍රනාන්දු ලසිත් ඇඹුල් දෙනිය ප්‍රභාත් ජයසූරිය විශ්ව ප්‍රනාන්දු සහ මිලාන් රත්නායක යන ක්‍රීඩකයන්. පැයෙන් පැය අලුත් වෙන දෙස් විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම ක්‍රිකට් තොරතුරු දැන ගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව subscribe කර බෙල් සලකුණ click කරන්න.